ඉතින් කොහොමද අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ පුප්පත් එක්ක. අද අපි යනවා මඩොල් කැලේ. මඩොල් කැලේ තියෙන්නේ වත්තේගමෙන් හැරලා යන්න ඕනේ පන්නිර පාරේ. පන්නිර පාරේ ගියාම ඊට පස්සේ තියෙනවා යන්න ටිකක් දුර ගියාම මමට හැරලා යන්න තියෙනවා මඩොල් කැලේට. මෙතන අපි ඒතර වංගු ඉන්නේ. තාම ගියේ නෑ. ලස්සන උඩ view point එකක් තියෙනවා එතෙන්ට යන්නේ. තව මෙහෙ දියලි තියෙනවා කීපයක්ම. අපි ඔක්කොම බලනවා. මොනවද එහෙනම් අදත් අපි වීඩියෝ එකට එකතු වෙමු. අපි ඇවිල්ලා ඉන්නේ මඩොල් කැලේ. මඩොල් කැලේ තියෙන වත්තේගමින් උඩ වත්තේගමින් එන්න ඕනේ පන්විල පාරේ. පන්විලෙන් ඇවිල්ලා මඩොල් කැලේට කෙලින්ම එන්න තියෙන්නේ. ඉතින් මේ තියෙන මඩොල් කැලේ ටවුන් එක මම හිතන්නේ මේක ලොකු view එකක් තියෙනවා මෙතන මේ පිට්ටනේ එක අපි ඉන්නේ. මම හිතන්නේ මෙතෙන් වැඩි කට්ටිය ඇවිල්ලාද කියලා. අපිටත් මේ ගමේ දෙන්නේ තමයි පාර කිව්වේ එන්න. ඉතින් අපි ආව උඩට. අද නම් කාර් එකේ නෙවෙයි ආවේ. මගේ දුප්පත් ටුක් ටුක් එකේ. ඕක තමයි ඉතින් අවුරුදු 7ක් තිස්සේ මාව ඇද්දේ හැමතැනම. ඉතින් අපි ආවා මෙහෙ. තව තියෙනවා දියැලි කීපයක් තියෙනවා බලන්න. අර එහෙ පේන නකල්ස් කඳු වැටිය. නකල්ස්. එහා පැත්තේ. අතල් ලැග්ගම ඔතත් වීඩියෝ ගියා. රංගල පාරේ ඉන්නේ. මෙතන පොඩක් නැවැත්තුවා මෙතන ලස්සනයි. මීදුම් එහෙම එනවා අර තියෙන්නේ. මාර ලස්සනයි මේ පරිසරය. අද නම් පොඩ්ඩක් වහිනවා. අපි එළියට බැස්සා විතරයි වහින්න පටන් ගත්තා. මොන මොගුලක්ද මන් දන්නේ නැහැ. නැද්ද බා? අද සෑමුත් මයිත් එක ඇවිල්ලා ඉන්නේ. වෙනද වගේම. ඉන්නවා. එළියට බහලා බලමු. ගල් පෙරලෙන සීන් එකක් තියෙනවා නේ. ඔව් ඒ සීන් එක තමයි. බලන්න අපරට කොච්චර ලස්සනද කියලා. කට්ටිය රැහෙනක් දන්නේ නැහැ. ඈතින් ගඟේ සද්ද ඇහෙනවා. කුළු ගඟ පටන් ගන්න මේ උඩ. ඒ තමයි. අපි නම් තව පල්ලෙහාට යමු. ටයිම් ලැප්ස් එකක් ගන්න. අපේ වාසනාවටද මන්දා දේ දුන්නකුත් දැන් පායලා තියෙනවා. බලන්නකො. කට්ටියට පේනවා තියෙන්නේ. පේනවනේ නකල්ස් කඳු වැටියට ඒ හරියේ. ඔව්. දේ දුන්නක් පායලා. වැස්ස නම් වැහලි ඉවරයි. උනට තාම පොද වැටෙන ඩ්‍රෝන් එකවත් යවන්න බෑ අපිට. වෙන දවසක එන්ට ඒ වගේ
අපි තවත් පල්ලෙහාට ගිහලා හම්බෙමු. අපි දැන් ඇවිල්ලා තියෙන්නේ හුළුගඟ දියල්ල ගාවට. හුළුගඟ තමයි මේ යන්නේ. කලින් වීඩියෝ එකේ ආරම්භණය වීඩියෝ එක දැක්කා වගේ මේ ඒකෙන් එන දියල්ල. මේ ඊට උඩින් ගොඩක් උඩින්. දැන් ගොඩක් පල්ලෙහාට කියලා බලමු මේ. අන්න දිනව පරිපලා. බාණ්ඩේ ලොකු වතුර පාරක් යනවා. නාන්න කියන්න මොකුත් බෑ. වතුර අද කොහොමත් වැඩි. මේ මෙතන නාන්නත් බෑ කොහොමද. පල්ලෙහා තියෙනවා පොඩි පවර් ප්ලෑන්ට් එකක්. එතකොට අද ගොඩක් ඇත්තට වතුර වැඩි. මේක පුළුවන් විදිහට පෙන්නන්න. ඒක තමයි තා පල්ලෙහාට බහින්න තියෙනවා. ඒනකොට පල්ලෙහා ලිස්සන වැඩි හින්දා මම බහින්නේ නැහැ. ළඟටම යන්න පුළුවන් ඕන.
මේ තියෙන්නේ. මෙතන පොඩ්ඩක් ඇවිදින්න හිතන්නේ බලමු. මම හැම වෙලේම හිතනවා. හිතන්නේ යකෝ. මට සපත්තු දැම්මෙත් නෑ. ඔව් රස්සයි. Oh yes. පට්ට සීතලයි මේ පැත්ත මේ උඩ කූලක් කිම තියෙනවා. එලක මම ෂොක්ස් ටික දැක්කනේ. මාරම ලස්සනයි යා. මඩ එරුණ ගියා. දැන් පුච්චේ කරේ අතුන වදින්න ඉන්නවා. I love traveling. Woo! මම හිතන්නේ වෙන වෙලාවල් වලට කට්ටිය ඉන්නවා බහින එහෙ නැති. ඒත් මේ වෙලාවේ නම් මුකුත් කරන්න බෑ. පට්ටම සීතලයි අනික ගොඩක් රෑ වෙලා තියෙන්නේ. අපි දැන් ඉක්මනට ගෙදර යන්නත්. මේ තියෙන සාරියල්ල අර උඩට පේන්නේ ගොඩක් හරිම ලස්සනයි මේක අර දෙමුක්කාවකින් වතුර බලාගෙන එනවා අම්මෝ ලස්සන කරා ඕගොල්ලෝ දැවිලා බලන්න අනිවාර්යෙන් මෙතන බලන්න ඕනේ හැමෝම අම්මෝ සීතලයි I love traveling woo ඒකට ට්‍රෙන්ඩ් එකක් එනවා නේ ආදල්ලක් එනවා නේ එහෙනම් අපි ආයෙත් පිට් එකට යමු අතර වීඩියෝ කරයි like comment subscribe and bell එක ගහන්න bye bye